Apple සමාගම තමන්ගේ නවතම iPhone එක හඳුන්ලා දෙද්දී මොකක් හරි වෙනසක් කරන සමාගමක්. පළමු වෙනස විදියට 2007 දී ඒ දවස්වල වෙළඳ පොලේ අනිකුත් ෆෝන්ස් වල ෆිසිකල් කීබෝඩ් එකක් තිබුණත් ෆිසිකල් කීබෝඩ් එකක් නැතිව පළමු iPhone එක එළි දැක්වුවා. ඒ වගේම 2016 දී iPhone 7 එකෙන් headphone jack එක ඉවත් කළා. iPhone X එක 2017 එළි දක්වනකොට එතෙක් වෙනකම් පැවති home button එක ඉවත් කළා. ඒත් අද වෙනකම් Apple සමාගම තමන්ගේ නිෂ්පාදන හැම එකකම silent mode switch එක සහිතව නිෂ්පාදනය කරනවා. ඉතින් silent mode switch එක තවමත් Apple සමාගම තියාගෙන ඉන්නේ ඇයි කියලා අද වීඩියෝ එකෙන් බලමු. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා මේ එකතු වෙලා ඉන්නේ මාධව Tech Tips YouTube channel එකේ brand new episode එකක් එක්ක. වීඩියෝ එකෙන් එකතු වෙන මම මාධව සේනානායක. silent mode switch එකේ කතන්දරය ගැන කියනවා නම් අපිට iPod එක ගැන කතා කරන්න වෙනවා. 2001 එළි දක්වපු iPod එකේ silent mode switch එකට සමාන switch එකක් ඇතුළත් කරා. ඒ ස්විච් එකට කියන්නේ හෝල් ස්විච් කියලා. iPod එක සාක්කුවේ හරි බෑග් එක හරි දාගෙන යද්දී අනවශ්‍ය විදියට ප්‍රෙස් කරන නිසා Apple සමාගම හෝල් ස්විච් එක iPod එකෙන් අයින් කරා. පළමු iPhone එකේ ස්ක්‍රීන් එක අන්ලොක් කරන්න තිබුණේ ස්ලයිඩ් කරලා. ඉතින් ස්ලයිඩ් කරලා අන්ලොක් කරන ඩිවයිස් එකකට හෝල් බටන් එක අවශ්‍ය වෙන්නේ නැති නිසා හෝල් බටන් එක වෙනුවට සයිලන්ට් මොඩ් බටන් එක ඇතුළත් කරා. ඒ දවස්වල තිබුණ සෙල් ෆෝන්ස් වල වොලියුම් ඩවුන් බටන් එක ප්‍රෙස් කරගෙනම හිටියම සවුන්ඩ් එක මියුට් වෙනවා. නමුත් Apple සමාගම ඒ දවස්වල හඳුනාගත්තා මේ ක්‍රමයේ ව්‍යාකූල තත්ත්වයක් තියෙනවා කියලා. ඒ කියන්නේ Apple ෆෝන් එකේ වොලියුම් ඩවුන් බටන් එක ප්‍රෙස් කරගෙනම හිටියම සයිලන්ට් වෙනවා වගේම වීඩියෝ එකක් හරි මියුසික් එකක් හරි ප්ලේ කරද්දී ඒ සද්දෙත් ඇහෙන්නේ නැතුව යනවා. ඒකට විසඳුමක් විදියට තමයි Apple සමාගම silent mode බටන් එක ඇතුළත් කරේ. silent mode බටන් එක තැඹිලි පාටට තියෙනවා නම් Apple users ලාට දැනගන්න පුළුවන් silent mode activate වෙලා තියෙනවද කියලා. ඉතින් අද අපි දැනගත්තා Apple සමාගම තවමත් ඇයි silent mode switch එක තියාගෙන ඉන්නේ කියලා. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් යාළුවෙක්ටත් share කරන්න. ඒ වගේම තවමත් channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න. bell notification එක enable කරොත් මම අලුතෙන් දාන tech වීඩියෝ එකක notification එක ඔයා ගාවටම එනවා. මෙන්න මේ වගේ තවත් අලුත් tech වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන අදට මම ඔයාලගෙන් සමුගන්නවා.